හැම වීඩියෝ එකකම මුල මැද අග කෑ ගහලා ඔයාලගෙන් ඉල්ලන දෙයක් තමයි Thusi bro YouTube channel එක subscribe කරන්න කියලා. ඇත්තටම මගේ channel එක subscribe කරාම මොනවද මට හම්බෙන්නේ? මගේ channel එක ඔයාලා subscribe කරනවා. එතකොට මගේ subscriberලා වැඩි වෙනවා. 100 200 1000 3000 20000 30000 50000 මේම subscriberලා දැන් මේ වෙද්දි 50000කට ඔන්න මෙන්න කියලා තියෙනවා. තව 50000ට subscribersලා 900ක වගේ ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙලා තියෙන්නේ. මම ඇයි මෙච්චර කෑ ගහන්නේ subscribe කරන්න මගේ channel එක subscribe කරන්න Thusi bro YouTube channel එක කියලා. ඉතින් මම විතරක් නෙමෙයි මේ ලංකාවේ ලෝකේ ඉන්න හැම YouTuber එකෙක්ම කැමති එයාලගේ subscribersලා වැඩි වෙද්දි. subscriber කෙනෙක් වුණාම මොනවද ඔයාට ලැබෙන්නේ සහ මට ලැබෙන්නේ? උදාහරණයක් විදිහට මට subscribe කරාට පස්සේ ඔයාලා මගේ channel එක ඇවිල්ලා දැන් මගේ channel එකේ ඉන්න subscribersලා 100යි කියලා හිතන්නකෝ. මම කියනවා ඔයාලට subscribe කරන්න මගේ channel එක කිව්වට පස්සේ ඔන්න අද වීඩියෝ එක බලලා subscribe කරන 20 දෙනෙක්. එතකොට subscribersලා 120ක් ඉන්නවා. ඉතින් මගේ channel එකට මම වීඩියෝ එකක් upload කරපු ගමන් මගේ channel එකට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඒක 100 දෙනෙක් අතරට මමට කලින් යන්න පුළුවන් වුණා. මොකද මගේ channel එකේ subscribersලා 100යි හිටියේ. නමුත් දැන් ඔයාලා 20 දෙනෙක් අලුතෙන් මගේ channel එක subscribe කරා. එතකොට මගේ channel එකට subscribersලා 120ක් ඉන්නවා. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක subscribersලා 120ක් අතරට මට ගෙනියන්න හැකියාව තියෙනවා. මොකද මගේ channel එක ඔයාලා subscribe කරලා තියෙන නිසා. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්නම්. මගේ Facebook account එකේ ඉන්නවා යාළු 100ක්. ඉතින් මම ෆොටෝ එකක් දාපු ගමන් 100 දෙනෙක්ට තමයි ඒක පේන්නන්නේ. එහෙම නැත්නම් ඊට වැඩිය ඒක public දාලා තිබ්බොත් ඒක ඊට වැඩිය වැඩි ප්‍රමාණයකට බලන්න හැකියාව තියෙනවා. ඉතින් මම කැමති මම ෆොටෝ එකක් දාපු ගමන් මගේ යාළුවෝ 100ක් නම් මට 100 දෙනෙක් අතරට ඒ ෆොටෝ එක යවන්න පුළුවන්. මම වීඩියෝ එකක් දාපු ගමන් මගේ subscribersලා 120ක් නම් මට පුළුවන්කම තියෙනවා ඒ වීඩියෝ එක 120ක් අතරට ඉක්මනින්ම යවන්න. ඉතින් ඔය දේ තමයි මේ subscribe කියන එකේ තේරුම. උදාහරණයක් විදිහට Facebook එකේ account එකට යාළුවෝ වැඩි වෙනවා වගේ තමයි මගේ channel එකේ subscribe කරද්දි මට subscribersලා වැඩි වෙද්දි මගේ videos වලට හම්බෙන views likes comment වගේ දේවලුත් වැඩි වෙනවා subscribe වැඩි වෙන්න. ඉතින් ඔය තාම subscribe කරලා නැත්නම් Thusi bro YouTube channel එක subscribe කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලකට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම තව දෙයක් කියන්නම් මේ subscribersලා ප්‍රමාණය මත channel එකක තියෙන value එක වටිනාකම වැඩි වෙනවා. උදාහරණයක් විදිහට කියනවා සමහරක් channel තියෙනවා subscribersලා මිලියන ගණන් ලක්ෂ ගණන් තියෙනවා ඒ channel subscriberලා. ඉතින් ඒ වගේ තියෙන වටිනාකම වැඩි. සමහරක් අය ඉන්නවා මේ subscribersලා ගොඩක් වැඩි ඒවා. ඒ කියන්නේ අපි හිතමු subscribersලා 1000 ඉන්න channel එකක් තියෙනවා 100 ඉන්න channel එකක් තියෙනවා 10000 ඉන්න channel එකක් තියෙනවා. ඉතින් මේ වගේ ඒවා සමහරක් අය මේ විකුණනවත් එක්ක. ඒ කියන්නේ වටිනාක ඉතින් subscriberලා 100 ඉන්න channel එකට වඩා 1000 ඉන්න channel එකේ වටිනාකම වැඩි. මේවා රුපියල් 10 20000 ගණන් වලට සමහරක් අය ලංකාවේ අයත් විකුණනවා. ඒවා පිටරටත් channel තියෙනවා විකුණනවා. ඉතින් මේ වගේ channel තියෙනවා සල්ලි වලට ගන්නත් තියෙනවා channel. ඉතින් මේ ඒ වගේ channel එකක් නම් ගන්න එක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ කොහොමදවත්ම. ඒ සල්ලි දීලා channel එකක් ගන්න එක ඒක මහා මොඩකම. ඒ වගේ channel ගන්න යන්නත් එපා. අරගෙන වැඩක් නැහැ. ඒකේ audience එකේ ඉන්නේ එයාලා කලින් දාපු videos වලට අපේ audience එකක් නෙවෙයි එතන ඉන්නේ. ඒකෙන්ද කොයි මේලකවත් ඒ වගේ සල්ලි දීලා YouTube channel ගන්න ඒවා නම් වැඩ කරන්න යන්න එපා. ඉතින් මේ channel එකක වටිනාකම තියෙනවා මේ subscribersලා වැඩි වෙද්දි. ඉතින් මේ ඊයේ පෙරේද Thusi bro එයාගේ subscribersලා ලක්ෂ 4 සම්පූර්ණ කරා. ඉතින් වස්තිලා තව ඉතින් ඒ වගේ ගොඩක් අය එක channel subscribersලා වැඩි කරගෙන ඉස්සරහට යනවා. ඉතින් මගේ channel එක subscribersලා 50000 වෙන්න තව ටිකයි තියෙන්නේ. ඉතින් මමත් මග බලාගෙන ඉන්නේ කොයි වෙලාවද 5000 වෙන්නේ කොයි වෙලාවද කියලා. ඉතින් ආසයි channel එකේ subscribersලා වැඩි වෙනවා දකින්න. ඉතින් මම ඔයාලට කියන්නම් ඔයා තාමත් මගේ channel එක subscribe කරන විදිය දන්නේ නැත්නම් පළල තියෙන රතු පාට බටන් එකක්. ඒක රතු පාටින් තියෙනවා නම් විතරයි අපි ක්ලික් කරන්න ඕන. ඒක අලු පාටින් තියෙනවා කියන්නේ ඔයා මගේ channel එක subscribe කරලා තියෙන්නේ. රතු පාටින් තියෙනවා නම් විතරක් වා ඒක ඔබන්න. එතකොට තමයි මගේ channel එක subscribe කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මගේ මේ වීඩියෝ එක මොකක් හරි Facebook කරා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි app එකක් කරා වෙන්න පුළුවන්. imo story වල වගේ වෙන්න පුළුවන්. imo story වල වගේ ඒවා මේ වීඩියෝ එක දකිනවා නම් ඔයාට subscribe කරන්න බෑ. ඔයාගේ email එකට log වෙන්න කියනවා. subscribe කියන බටන් එක එවුවට පස්සේ. ඉතින් එහෙම පෙන්නනවා නම් ඔයාට කොහොමද එතනින් subscribe කරන්න අමාරුයි. ආයෙ email ගහලා ආයෙ password ගහලා එහෙම ගිහලා subscribe කරන්න ඕනේ. ඔයා යන්න YouTube app එකට YouTube app එකට ගිහලා search කරන්න Thusi bro කියලා. Thusi bro කියලා search කරාට පස්සේ ඔයාට පෙන්නයි මගේ channel එක උඩින්ම එතනින් subscribe කියන බටන් එක අලු පාටින් වෙලා තියෙනවා නම් ඔයා ආයේ මුකුත් ඔබන්න යන්න එපා.
රතු පාටින් තිබුණොත් subscribe කියන බටන් එක එකපාරක් ක්ලික් කරලා subscribe කරන්න පුළුවන් මගේ channel එක. ඉතින් මම ඉස්සරහට කතා කරන්න කොහොමද YouTube එකට videos upload කරන්න. ඇත්තටම මම YouTube එක හරහා යම් කිසි මුදලක් උපයනවා. ඉතින් මේ දන්න දේ මම දන්න දේවල් ඔයාලට කිය දෙන්න ගොඩක්ම කැමති. පොඩක් වෙලාව මදිකම තමයි තියෙන්නේ. නැත්තම් මම videos එක දිගට දානවා. අනිවාර්යෙන් ඉස්සරහට videos ගොඩක් එක දිගට ගේන්න බලාපොරොත්තු වෙනවා කොහොම හරි ඔයාලා වෙනුවෙන්. YouTube එක හරහා ඇත්තටම සල්ලි හොයන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් මොකක් හරි මේ වගේ videos කරන්න මම වගේ tech videos වෙන්න පුළුවන්, travel videos වෙන්න පුළුවන්, vlog වෙන්න පුළුවන්. ඔයාලට සින්දු කියන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් නම් මොකක් හරි organ එකක් හරි එහෙම නැත්නම් guitar එකක් play කරන්න පුළුවන් නම් ඒ videos හැම එකම ඔයාලට දාන්න පුළුවන්. මතක තියාගන්න YouTube එකට දාන්න පුළුවන් ඒ වගේ. මතක තියාගන්න YouTube එකට දාන්න බැරි දේවල් කීපයක් තියෙනවා. ඒ වගේත් මම videos කරලා තියෙනවා. ඔයාලට මගේ videos මොකක් හරි බලන්න අවශ්‍ය නම් ඔයාලට Thusi bro YouTube කියලා search කරොත් YouTube එක ගැන කරලා තියෙන මම videos ඔක්කොම බලන්න පුළුවන්. ඒ වගේම Thusi bro Facebook, Thusi bro emo, Thusi bro Viber, Thusi bro WhatsApp. ඉතින් මේ වගේ ඔයාලට මොකක් හරි දැනගන්න අවශ්‍ය නම් ඔයාලට ඒ අදාළ දේ search කරන්න. ඒතකොට මගේ videos ටික එනවා. ඔයාලට ඒවා ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපුවට ගොඩක්ම ස්තුතියි. ගිහිල්ලා නම් තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් ඉක්මනින්ම අපි හම්බෙමු. ඉස්සරහට අපි කතා කරමු YouTube channel එකක් හදලා කොහොමද වගේ phone එකකින් YouTube channel එකක් හදලා videos upload කරන්නේ. මම ඇත්තටම මගේ phone එකෙන් තමයි videos upload කරන්නේ. ඒ වගේම edit කරන්නෙත් මගේ phone එකෙන්. editing ගැන තව upload කරන ගැන මේ හැම දෙයක්ම phone එකෙන් කර විදිහ මම ඉස්සරහට videos ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් වීඩියෝ එක ඉවරයි.